restaurant YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම කියලා දෙන්න යන්නේ බතල වලින් chips හදන හැටි. මේ සඳහා ඔයාලට අවශ්‍ය වෙන්නේ අමුද්‍රව්‍ය දෙකයි. ඒ තමයි බතල සහ පැද ගැනීමට අවශ්‍ය තෙල්. මුලින්ම අපි බතල සෝදාගෙන මෙන්න මේ ආකාරයට පොතු ටික සුද්ධ කරගන්නවා. ඒ සඳහා මම මේ විදිහේ ග්‍රේටරයක් පාවිච්චි කරනවා. ඔයාලට පිහියෙන් උනත් පොතු ටික සුද්ධ කරලා අයින් කරගන්න පුළුවන්. ඔක්කොම පොතු ටික ඉවත් කරගත්තට පස්සේ අපි නැවතත් බතල ටික සෝදා ගන්නවා. මේ තියෙන්නේ අපි හොදාගෙන ආපු බතල ටික. දැන් මේ බතල හීනියට පෙති කපා ගන්න ඕනේ. ඒ සඳහා මම මේ වගේ ග්‍රේටරයක් පාවිච්චි කරනවා. ඔයාලට පිහියෙන් උනත් මේ විදිහට කපා ගන්න පුළුවන්. අද මම අරන් තියෙන්නේ කහ බතල. ඔයාලට මේ චිප්ස් එක ඕනෑම බතල වර්ගයකින් හදාගන්න පුළුවන්. දැන් අපි හීනියට කපාගත් බතල පෙති ටික වතුර භාජනයකට දාලා වහලා ෆ්‍රිජ් එකේ නෝමල් කොටසේ පැය 3ක් පමණ තියලා ගන්නවා. ෆ්‍රිජ් එකෙන් එළියට ගත්ත බතල පෙති ටික මෙන්න මේ විදිහට කිචන් ටවල් එකක් උඩ අතුර ගන්නවා. එක එක සයිස් වලින් තියෙන බතල පෙති ටික වෙන වෙනම අහුර ගන්න. එතකොට තමයි අපිට බැද ගන්න ලේසි වෙන්නේ. දැන් අපි පෑන් එකක් ලිපෙන් තියලා ඒකට තෙල් දා ගන්නවා. තෙල් ටික හොඳින් රත් වුණාට පස්සේ අපි බතල පෙති ටික එකතු කරලා බැද ගන්නවා. බතල පෙති ටික හොඳට බැදීගෙන එනකොට තෙල් එකේ බුබුලු ටික අඩු වෙනවා. මේ ගානට එනකන් අපි බැද ගන්න ඕනේ. ඔන්න දැන් අපි අපේ බතල චිප්ස් එක හදලා ඉවරයි. මේක හරිම රසවත් වගේම අපිට ඉක්මනින් හදා ගන්න පුළුවන්. ඔයාලත් මේව හදලා රස බලලා පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. මේ වගේ රසවත් වීඩියෝ බලන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.